SL Lucky Boy YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්න යන්නේ කොහොමද 21000ක් වගේ මුදලකට කෝටු quad PC build එකක් හදාගන්න කියලා. ඉතින් සාමාන්‍ය 21000ක් වගේ මුදලකට සුපිරිම ගේමින් PC build එකක් කියලා කියන්න පුළුවන්. මෙන්න මේ අපි අද කරන්න යන කෝටු quad PC build එක. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එතන මෙහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. අපි දාන හැම අලුත් වීඩියෝ එකක්ම ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි යමු දැන් වීඩියෝ එකට. හරියට යාළුවනේ මේ තියෙන්නේ Intel Core Quad Q9300 processor එක. මේකේ 2.5 GHz speed එකක් තියෙනවා. මේ processor එකේ core 4ක් සහ thread 4ක් තියෙනවා. watt 95ක විතර volt ධාරිතාවක් මේ processor එකට යනවා. ඉතින් මේ new shop එකෙන් තමයි අපි මේක තෝරගත්තේ. මේක Intel Core Quad Q9300 processor එක. ඉතින් 2350ක් වගේ මුදලක් එනවා මේ processor එක. new shop එකේ price range එකත් එක්ක 6 month warranty එකක් තියෙනවා මේ new shop එකේ. ඔයාලට ඉතින් new shop එකෙන් මේ processor එක ගන්න පුළුවන්. අපි යමු මේකට ගන්න motherboard එක මොකක්ද කියලා බලන්න. මේ තියෙන්නේ G41 DDR3 VGA onboard motherboard එක. ඉතින් මේක RAM slot දෙකක් දාන්න පුළුවන්. සාමාන්‍ය මේකට SATA cable 4ක් දාන්න පුළුවන්. 6 month warranty එකක් තියෙනවා. රුපියල් 2950ක් වගේ මුදලක් එනවා. මෙන්න මේ motherboard එක. මේක DDR3 RAM තමයි support කරන්නේ. VGA onboard motherboard එකක්. 8GB දක්වා විතරයි RAM support කරන්නේ. හරි ඊළඟට අපි බලමු මේකට ගන්න RAM මොනවද කියලා. මේ තියෙන්නේ DDR3 4GB RAM එකක්. ඔයාලට පුළුවන් නම් දෙකක් දාගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මේක රුපියල් 3100ක් වගේ මුදලක් එනවා. මේක DDR3 4GB RAM එකක්. සාමාන්‍යයෙන් අපේ motherboard එකට DDR3 RAM තමයි support කරන්නේ. ඒකට RAM slot දෙකක් දාන්න පුළුවන්. මේ අපි ගන්න එක RAM එකයි 4GB එක RAM එකක්. සාමාන්‍යයෙන් මේකට 6 month warranty එකක් තියෙනවා new shop එකේ. ඊළඟට අපි බලමු ඊළඟට අපි තෝරගත්ත මොනවද කියලා. ඊළඟට අපි තෝරගත්තේ 500GB SATA hard disk එක. ඉතින් මේක new shop එකෙන් තමයි ගත්තේ. සාමාන්‍ය මේකට 6 month warranty එකක් තියෙනවා. අපේ PC build එකට හොඳටම ඇති මේ storage එක. 2700ක වගේ මුදලක් එනවා. ඔයාලට පුළුවන් 250GB hard drive දෙකක් යොදාගෙන ගන්න. එතකොට මීට වඩා රුපියල් 200ක් විතර අඩු වෙනවා මිල. ඒත් අවුලක් නැහැ. ඉතින් 500GB එකක් ගන්න එක හොඳයි. අපි බලමු ඊළඟට අපි තෝරගත්තා මේකේ power up කරන power supply එක. ඉතින් මේ power supply එක watt 450 power supply එකක් new shop එකේම තමයි ගන්නෙ. මේක use item මේ අපි ගන්න ඔක්කොම use item 1450ක් වගේ මුදලක් එනවා new shop එකේ price range එක. මේකට 6 month warranty එකක් තියෙනවා. ඉතින් new shop එකේ තියෙන විශේෂත්වය තමයි මාස 6ක warranty එකක් තියෙන එක. ඒ විතර නෙමෙයි මේකේ price range එකත් හොඳටම අඩු සාධාරණ price range එකක් තියෙනවා. හරි ඊළඟට අපි බලමු මොකද්ද තෝරගත්තේ කියලා. මේ ඉන්නේ Scene-Touch computer එකේ ඔයාලට පුළුවන් Google එකේ ගිහින් Scene-Touch කියලා search කරලා බලන්න. එතකොට මෙතෙන්ට එන්න පුළුවන්. මේක GTX 550 1GB VGA card එක රුපියල් 5350ක් වෙනවා මුදල. මේක ඇති සාමාන්‍යයෙන් අපේ මේ ළඟදී ආපු Nero game එක උනා play කරගන්න. හරි ඊළඟට අපි බලමු මේකෙන් පස්සේ තෝරගත්තේ අපේ casing එක. සාමාන්‍යයෙන් හොඳ ලස්සන casing එකක් තියෙනවාට වෙනට හොඳ airflow system එකක් තියෙනවා. මෙතෙන්ට ROM එකක් දාන්න පුළුවන්. මෙන්න මේ casing එක තමයි Scene-Touch එකෙන් හම්බෙන්නේ. මේකම කිසි වෙනසක් වෙලා නැහැ. රුපියල් 3200ක් වෙනවා. මේක Golden Field Q14B PC case එක. මෙතෙන්ට RGB fan එකක් ඔයාලට set කරගන්න පුළුවන්. ROM එක මෙතෙන්ට දාන්න හැකි. මෙතෙන්ටත් RGB එක set කරගත්ත හැකි. නමුත් මේක ඇතුලේ බඩු ටික පේන්නේ නැහැ. මෙන්න මේක වීදුරු ග්ලාස් එකක් නෙමෙයි හින්දා මේක තනිකර ප්ලාස්ටික් ඇතුලේ පේන්නේ නැහැ. ඒ වුණාට හරි ලස්සන casing එකක්. ඉතින් ඔන්න මේ මෙන්න මේ PC build එකක් ඔයාලට හදාගත්තොත් සාමාන්‍යයෙන් 2015-16 වගේ ආපු game පවා play කරගන්න පුළුවන්. Far Cry 5 පවා play කරගන්න පුළුවන් low setting වත් දාලා. ඒ විතරක් නෙමෙයි Nero game එක play කරගන්න පුළුවන්. ඒක වෙනුවෙන්මයි මම මේ හැදුවේ. ලංකාවේ හදපු game එකක්. කංචායුධ game එක play කරගන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඔය විදිහ තමයි අද මේ වීඩියෝ එක අපි අවසන් කරන්නේ. ඉතින් වීඩියෝ බලපු ඔයාලා හැමෝටම
thank you. ඒ විතරක් නෙමෙයි ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා දාන්න. ඒ විතරක් නෙමෙයි අපි දාන අලුත් වීඩියෝ ළඟටම ගෙන්න ගන්න bell icon එක click කරලා තියාගන්න. අනිවාර්යෙන් වීඩියෝ එක like එකක් දාන්න. ඔයාගේ යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරගන්න. එහෙනම් අපි යනවා. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම thank you.